ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ ගමේ කෑම වීඩියෝ මාලාවේ තවත් එක වීඩියෝ එකක් සමග. අපි අද චිකන් සඳහා 3-5 මිශ්‍රණය හදන ආකාරය බලමු. චිකන් ග්‍රෑම් 500ක් 800ක් සඳහා 3-5 මිශ්‍රණය හදන ආකාරය තමයි අද මම පෙන්වන්නේ. මීට කලින් මාළු සඳහා 3-5 මිශ්‍රණය හදන විදිය මම ඉදිරිපත් කරලා තියෙනවා. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මේ 3-5 මිශ්‍රණය හදන්න අවශ්‍ය වෙන දේවලුත් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න වගේම මගේ YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව ක්ලික් කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. 3-5 මිශ්‍රණය හදන්න අවශ්‍ය වෙනවා වියලි ලොකු මිරිස් කරල් 5යි. සැර කැමති ප්‍රමාණය අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ගම්මිරිස් මේස හැඳි 2යි. කොත්තමල්ලි මේස හැඳි 2යි. දුරු මේස හැඳි 1යි. මේ වගේ පොඩි පෑන් එකක මිරිස් කරල් ටික තියලා ලිපේ තියන්න. නිතරම මිරිස් කරල් ටික හරව බෙද ගන්න ඕන. ගොඩාක් කළු වෙන්න දෙන්න එපා. යන්තමින් කළු පාට වෙලා බැදිලා තියෙද්දි ඉතිරි දේවල් එකතු කරන්න. දැන් කරකවමින් සමානව බෙද ගන්න. ඔයාලට හැන්දකින් උනත් මේ විදියට කවලම් කරගන්න පුළුවන්. වැදගත්ම දේ තමයි මිරිස් කරල් ගොඩාක් කළු පාට වෙන්න දෙන්න එපා. දැන් මේ බැදිලා ඇති. මේ මිශ්‍රණය ටිකක් නිවුනට පස්සේ ග්‍රයින්ඩ් කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත 3-5 මිශ්‍රණය. ගෙදර මිරිස් ගලක් තියෙනව නම් වතුර ටිකක් දාලා අඹර ගන්නත් පුළුවන්. කොටල ගන්නවට වඩා අඹරා ගන්න එක තමයි වැඩිය හොඳ. ඔයාලත් මේ 3-5 මිශ්‍රණයෙන් ඊළඟට මම ඉදිරිපත් කරන චිකන් කරි එක හදලා බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලගේ ගැටලු යෝජනා අදහස් කමෙන්ට් කරන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.